කියන්නේ ඇඟනම් හැදෙයි නමුත් අර බුද්ධි වර්ධනය බාලයි. හරිද? හරි. අපි දැන් මේක කරගෙන යන්කෝ හරි. බය හිතෙනවා තමයි. නිල් මොනරස් ඉගෙනගෙන ඉතින් විභාගයට ගිහින් ලියලා එනවා මොනර කුඩුම්බිය කියලා. අන්න ඒ වගේ මොනර මතකයි. ඊළඟට එනවා වර්ණ දේහ විකෘති නිසා ඇතිවන ආබාධ. වර්ණ දේහ විකෘති මගින් ප්‍රවේණික ද්‍රව්‍ය ප්‍රමාණය මේ මොකද්ද මේ කියන්න යන්නේ? වර්ණ දේහ විකෘති කොබණ්ඩ වර්ණ දේහ විකෘති කැටගරයිස් කරන්න වර්ග දෙකකට. වර්ණ දේහ ව්‍යුහය වෙනස් වීමෙන් ඊළඟට සංඛ්‍යාව වෙනස් වීමෙන්. ව්‍යුහය වෙනස් වීමෙන් සිද්ධ වෙන හතරක් කියන්න. මොනවාද? ලෝපය ඊළඟ පරිසංක්‍රමණය ඊළඟ ද්විකරණය ඊළඟ ප්‍රතිලෝමය. අපි ප්‍රතිලෝපය කියලා හදාගත්තා නේද ඒක? ඔව්. ඊට පස්සේ වර්ණ දේහ සංඛ්‍යාව වෙනස් වෙන හින්දා එන වෙනේම මොනවද? විෂම ගුණගතාව, බහු ගුණගතාව. විෂම ගුණගතාවයට අදාළව දෙකක් කියන්න. ඒක ගුණ දේහතාවයයි ත්‍රිදේහතාවයයි. ඒව ගැන තමයි මේක මේ කතා කරන්නේ. අපිට තියෙනවා ලක්ෂණ මේවා තුනක්. බලන්න ඉගෙන ගන්න. වර්ණ දේහ විකෘති මගින් ප්‍රවේණික ද්‍රව්‍ය ප්‍රමාණය හෝ වර්ණ දේහ ව්‍යුහයේ දැඩි වෙනස් වීම සිදු කරමින් ශීරපායි භ්‍රූණවලට ගබ්සාවලට මඟ පාදයි. ඔවුන් ජීවත් වූහොත් රූපානුදර්ශීයව අසාමාන්‍ය ලක්ෂණ විශේෂ කාණ්ඩයක් පෙන්වම් කරන අතර එය සහ ලක්ෂණයක් ලෙස හැඳින්වේ. විෂම ගුණගතාව නිසා ඇතිවන ප්‍රවේණික ආබාධ තුනක් පහත විස්තර කෙරේ. ලියමු. ඩවුන් සහ ලක්ෂණය ඩවුන් සහ ලක්ෂණය දෙවෙනි එක ටර්නර් සහ ලක්ෂණය තුන්වෙනි එක ක්ලයින්ෆෙල්ටර් සහ ලක්ෂණය ක්ලයින්ෆෙල්ටර් සහ ලක්ෂණය පළවෙනි එක ඩවුන් සහ ලක්ෂණය මං කිව්වා එදත් ඩවුන් සහ ලක්ෂණයේදී ඒක එන්නේ ලිංග වර්ණ දේහ වලින්ද 21 වෙනි වර්ණ දේහ යුගලයෙන්ද 21 වෙනි වර්ණ දේහ යුගලයෙන්. ඒ හින්දා අපි කියනවා ඒකට ත්‍රිදේහතාව 21. දැන් බලන්න මේ 21 වෙනි වර්ණ දේහ ත්‍රිදේහතාව තියෙන බලපෑමට ලක් වූ පුද්ගලයාගේ සෛල තුළ 21 වන සියවසේ නෙමෙයි. මොකද වර්ණ දේහේ වැඩිපුර පිටපතක් තිබීම ඒට හේතුවයි. මේ සහලක්ෂණයේ මුහුණේ ලාක්ෂණික අංග අර මං කිව්ව අර ලක්ෂණ ටික වෙනස් වෙනවා. මිටි දේහය ඒ ත්‍රිදේහතාව 21 තියෙන අය මිටි මිසක් මිටි හැමෝම ත්‍රිදේහතාව 21 නෙමෙයි. හෘදේ ආබාධ ඒවා නිවැරදි කරන්න පුළුවන් කියලා කියනවා සැත්කම් වලින්. විකසන ප්‍රමාද වීම පෙන්눔 කරනවා. ඒ කියන්නේ හැදෙන්නේ දැන්. කියන්නේ ඇඟනම් හැදෙයි නමුත් අර බුද්ධි වර්ධනය බාලයි. හරිද? හරි. අපි දැන් මේක කරගෙන යන්කෝ හරි. බය හිතෙනවා තමයි. ඕන්ට ලියුකේමියා සහ ඇල්ෂයිමර් රෝග දෙක වැළඳෙන්න තියෙන ඉඩකඩ ඉහළයි කියනවා හයිලයිට් කරගන්න ලියුකේමියා ඇල්ෂයිමර්. ඔවා භාගයට පාඩම් කරන්න එපා මොනවා ලියයිද දන්නේ ලියුකේමියා ඇල්ෂයිමර්. මාංශක භක්ෂක ශාකයක් විදියට නිල් මොනරස් ඉගෙනගෙන ඉතින් විභාගයට ගිහින් ලියලා එනවා මොනර කුඩුම්බිය කියලා. අන්න ඒ වගේ මොනර මතකයි. ස්වර්ණවහිනී හරි ලියලා එනවා කියලා. ඩවුන් සහ ලක්ෂණයේ සහිත ස්ත්‍රීන්ගෙන් අඩක්ද සියලු පුරුෂයන් පාහේ ලිංගිකව නොමේරු සහ නිසරු අය. ඒක හරි වැදගත්. ස්ත්‍රීන්ගෙන් අඩක් කියන එක හයිලයිට් කරන්න. සියලු පුරුෂයෝ අපිට chance නැහැ. ඔවුන්ගේ ආයු කාලය සාමාන්‍ය අයට වඩා කෙටි නමුත් දුකයි ඒ ගැන සුදුසු වෛද්‍ය ප්‍රතිකාර ලැබමින් මැදිවිය තෙක් ජීවත් වෙන්න පුළුවන්. ඒත් ඉතින් මොකද නේද? ඒත් ජීවිත කාලය කෙටි.
කෙසේ වුවද උන්ට අධිරුධිර පීඩනය, ඇතරස්ක්ලෙරෝසිස්, ආඝාතය සහ බොහෝ ඝන අර්බුද සෑදීමේ හැකියාව අන් අයට වඩා වැඩිද අඩුද? අඩුයි කියන එක highlight කරලා තරු දෙකකුත් දාන්න. ඇයි? අපිට හිතෙන්නේ මේගොල්ලන්ට මේවා වැඩි වගේ. වැඩි වෙන්නේ ලියුකේමියා, ඇල්සයිමර් වගේ ඒවා. මේ බලන්නකො මේක තරුවක් දාගන්න ඒකට. මොකද්ද? ඔවුන්ගේ අසාමාන්‍යතා තිබියදීත් වැඩි දෙනෙක් සාමාන්‍ය ලෙස ජීවත් වෙමින් රැකියාවලද යෙදෙති. සමහර අයට රැකියාව අවස්ථාවක් තියෙනවා. ඩවුන් සහ ලක්ෂණයේ සහිත දරුවෙකු ලැබීමේ අවදානම ඔන්න වැඩි. highlight කරන මවගේ වයස සමග ඉහළයයි. ගොඩ වයසට ගිහින් දරුවෝ හදන්න යනකොට මේ අවදානම එන්න පුළුවන්. ඉතින් අවදානමක් විතරයි තියෙන්නේ. හැමෝටම එනවා කියන්න බෑ. අවදානමක් තියෙනවා. හරි. ඊළඟ ඌනනේ මෙන්න දාන්න තරු ඔතන දාන්න කෙලින්ම හත් දින්නක් තරු දාන්න. දාන්න. කැමැතිර මහා බල්ලා අඳින්න. මොකේද දැන් අඳින්නේ? ඌනනේ එක සිදුවන නිර්විසම්බන්ධනේ මේට හේතු වේ. මේ highlight කරන්න, ගන්න highlight ගන්න. highlight කරන ඔක්කොම highlight කරන්න. පුළුවන් හැම විනාශෙම කරන්න මෙතෙන්. මේ කෑල්ල කපලා අයින් කරන්න. මේක හැදෙන්නේ ඌනනේ දෙකේදීද ඌනනේ එකේදීද? ඌනේ එකේදී. හරිද? එන්න වැදගත් ඒක. ඩවුන් සහ ලක්ෂණයේ අලිංග වර්ණ දේහයක ත්‍රිදේහතාව නිසා ඇතිවන අතර ලිංග වර්ණ දේහවල විෂම ගුණගතාව හේතු වෙන ඇතිවන මානව ප්‍රවේණික ආබාධද ඇත. එනිවනේ අපි ක්ලයින්ෆෙල්ඩ් කියලා ඉගෙන ගන්න. ලිංග වර්ණ දේහවල විෂම ගුණික තත්ත්ව වන ඒක ගුණ දේහතාව නිසා ටර්නර්ද ත්‍රිදේහතාව නිසා ක්ලයින්ෆෙල්ඩ් සහ ලක්ෂණයද හට ගන්නවායි.